good morning ඔයාලා හැමෝටම. අදත් අපි ආවා පොඩි ලස්සන ප්ලේස් එකකට යන්න. අද දුලංජය ඉන්නවා, මනමාලි ඉන්නවා, අපේ මල්ලි ඉන්නවා. අපි දැන් අද නාවුල යන්නේ පොඩි ප්ලේස් එකකට. පන්සල ගාව නැවිතිලා පන්ටුවක් එහෙම දාලා. දැන් අපි ගමන පටන් ගන්න යන්නේ. අපි එන ඉස්සරහින් හම්බෙමු. අපි ප්ලේස් එකට ඇවිල්ලා ඉන්නේ. දැන් අපි යන්නේ මෙතනින් උඩට තමයි යන්න තියෙන්නේ. ටිකක් දුර යන්න තියෙනවා. පොඩි ගලක් උඩ තියෙන්නේ. යද්දි පොඩ්ඩක් සැරයි වතුර. අපිට තෙමීගෙන නාගෙන යන්න වෙනවා. කටු පඳුරු තියෙනවා. මෙතන ගොඩක් ප්‍රසිද්ධ නැහැ. ඒ වුණාට මාරම ලස්සනක් තියෙන්නේ. අපි මේ දැන් යන ගමන් ඉන්නේ පොඩි අඩිපාරක් තියෙනවා යන්න. අපි දැන් තැනට ඇවිල්ලා ඉන්නේ පොඩි කන්දක් තියෙනවා නේ මචං පාරකාව ඉඳන්. ඔව් පොඩි කන්දක් තියෙනවා. ඒක නැගගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ තමයි මේ ලස්සන පොයින්ට් එකට එන්නේ. ඔව් බලා ගන්න පුළුවන්. අපි එකපාරකුත් ආවනේ. එතකොට මේ වතුර තිබ්බේ නෑ. වතුර තිබ්බේ නෑ. ඔයාලට කියන්නේ මෙතන ආවට ගමන් නෑ. ඒක විනාශ කරන්න එපා. ගොඩක් වෙලා නෑ මෙතන. ඔව් මොකද ලස්සනයි හැංගිලා තියෙන තැනක් නේ මචං. ඔව් මෙතන ගොඩක් ඔව් හැංගිලා කියන්නේ පේනවා අඩුයි මෙතන. ගොඩක් අයට ඇත්තටම ප්‍රසිද්ධ තැනක් නෙමෙයි මේක. ගමක් ඇතුලෙන් තමයි මේක තියෙන්නේ. පොඩි පාරක් තියෙන්න එන්න. මොකක් බෝඩ් එකක් තිබෙත් නෑ නේ මචං පාරේ. ඒ වුණාට ඉතින් ගොඩක් ලස්සන තැනක්. එන්න ඇවිල්ලා බලන්න. පරිසරය විනාශ කරන්න එපා. තව කෙනෙක්ට බලන්න ඉතුරු කරලා යන්න. ඔව් අපි බලමු තව ලස්සන තැන් තියෙනවා මෙතන. අපි ඔයාලට ගේන්නම් වීඩියෝ එකේ. අපි අද අමුණටත් ආවා. අපේ ගමන අද ඉවරයි. හොඳ පන්නයක් දැම්මා. නැද්ද බං? හරිම. එතකොට ඔයාලට කියන්න දෙන්නේ මේ වගේ තැන් වලට ඇවිල්ලා බලලා ඒවා ආරක්ෂා කරලා යන්න ඕනේ. ඔයාලා අරන් එන
හැමදේම අරගෙන ගිහිල්ලා නේද බං ආයෙත්. ඒක තව කෙනෙක්ට. ඔව්. තව කෙනෙක්ට ඉතින් ඇවිල්ලා මෙතන බලන්න පුළුවන්. කාලයක් පවතිනවා එතකොට. එහෙනම් ඔයාලට කියන්න තියෙන්නේ වෙනදා වගේම තාම අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell button එකත් ඔබන්න. එතකොට ඔයාලට අපි අලුතෙන් වීඩියෝ දාපු ගමන්ම ඔයාලා ළඟටම ඔයාලට ගන්න පුළුවන් notification එකක් එනවා. මේ වගේම ලස්සන දැනකින් ආයෙත් සම්මනකම්. එහෙනම් ගොල්ලෝ අපි ගියා.